නිරෝධාය නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් පරීක්ෂා කිරීම සඳහා ඊයේ දිනේදීත් දිවයින පුරා මෙහෙයුම් ක්‍රියාත්මක කරනු ලැබුවා. මෙහෙයුම් මගින් පුද්ගලයන් 637 දෙනෙකු සහ වාහන 41ක් පමණ අත්අඩංගුවට ගැනීමට කටයුතු කර තිබෙනවා. අගෝස්තු මාස 20 දින සිට ක්‍රියාත්මක වූ නිරෝධායන ඇඳුම් නීතිය උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් මේ දක්වා පුද්ගලයන් 11774 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ වගේම වාහන 1362ක් පමණ පොලිසිය භාරයට ගැනීමට කටයුතු කර තිබෙනවා. මේ දක්වා නිරෝධායන නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් මුළු පුද්ගලයන් සංඛ්‍යාව 67979ක් පමණ වෙනවා.